ආයුබෝවන් හැමෝටම. ඔයාලා ඔන්ලයින් බිස්නස් එකක් පටන් ගන්නවා නම් ඔන්න අපි ගාව බතික්ස් අරන් තියෙනවා. මං කලිනුත් ඔයාලට වීඩියෝ දාලා තියෙනවා. මේ තියෙන ඒකේ ඩිසයින් ටික. අපි කරන්නේ තොග බිස්නස් එකක්. එතකොට අපෙන් අරගෙන ඕගොල්ලන්ට රිටේල් විකුණන්න පුළුවන් හොඳ ලාභයක් තියාගෙන Facebook page එකක්, එහෙම නැත්නම් YouTube හරි ඒ වගේ පේජ් එකක් ඕගොල්ලන්ට හදලා විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ පොලේ හරි දැනටම ඔයාලා කඩයක් කරනවා නම් හරි ගෙදර හරි මේ කැමැති විදියට ඔයාලට බිස්නස් එකක් කරන්න පුළුවන්. අමතර ආදායමක් හොයන්න කැමැති අය අපිට WhatsApp message එකක් දාලා බඩු ටික ගෙන්න ගන්න. තොග මිල වැටෙන්නේ මේකේ 830යි. මෙන්න මේ වගේ සුපිරි ඩිසයින් ටිකක් තියෙනවා. ඇවිල්ලා අපේ අවුරුද්ද පුරාම ගන්න පුළුවන්. මේ ෆැබ්‍රික් එකෙන්ම බතික් ලුංගිත් තියෙනවා. අපි හෙට අනිද්දාට ඒකේ වීඩියෝ එක දාන්නම්. බතික් ලුංගි, බතික් සරන්, ස්කර්ට්, බ්ලවුස්, බිස්නස් එකට අවශ්‍ය ගොඩාක් අයිටම් අපි ගාව තියෙන පොඩි අයගේ ඒවා විතරයි අපි දැනට කරන්නේ නැත්තේ. අනිත් හැම අයිටම් එකක්ම ඔයාලට අපෙන් අරගන්න පුළුවන්. ගත්ත අය දන්නවා අපේ. ඉතින් අපේ වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙකුට බලන්න. මොකද ආර්ථික අපහසුතා තියෙන අයට මේක හොඳ බිස්නස් එකක් වේවි ඉස්සරහට. ඇඳුමක් දෙකක් හරි දවසට විකුණ ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ Facebook එක හරහා රිටේල් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. මේ ඔක්කොම සරන්. ඉතින් රිටේල් බිස්නස් එකක් පටන් ගන්න අපෙන් තොග අරගෙන ඔයාලට මහරගම පාන්දර පොළට ඇවිල්ලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔන්ලයින් ගෙන්න ගන්නත් පුළුවන්. එන්න අපහසුතා තියෙන අයට අපි ගෙදරටම ඔයගොල්ලන්ට එවනවා COD හරහා. ඒ කියන්නේ පාර්සල් එක ආවම ඔයාලට මුදල් ගෙවලා ගන්න පුළුවන්. අපි ඒ පහසුකමක් දීලා තියෙනවා කලින් වගේම. මෙන්න මේ වගේ සුපිරිම ඩිසයින් තියෙනවා. අපේ වීඩියෝ දිගටම බලන්න. ස්කර්ට්, බ්ලවුස්, සරන්, ගවුම් වර්ග, බතික් ගවුම් මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් මේ තියෙන බ්ලවුස් එකට ආපු බ්ලවුස් එකක් කපන්න ආපු ෆැබ්‍රික් ටික. ඉතින් අපිම මහන හින්දා තමයි මෙච්චර අඩුවට ඔයගොල්ලන්ට දෙන්නේ. දැන් තෙල් මිල වැඩි වෙලා හැම දෙයක්ම වැඩි වෙලා තියෙනවා. නමුත් ලංකාවේ අඩුම මිලට අපි තොග බිස්නස් එකක් කරන හින්දා ඔයගොල්ලන්ට දෙන්නේ. කතා කරන්න අපිට WhatsApp message එකක් දාන්න. මොකද කෝල් කරනවට වඩා ලේසි එක අපේ ස්ටාෆ් එකෙන් එතකොට ඔයගොල්ලන්ට කතා කරයි. කතා කරලා ඕඩර් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. පොඩියට පටන් ගන්න අලුත් අවුරුද්දේ දැන් තමයි හොඳම කාලය. මොකද සුදු බ්ලවුස් වීඩියෝ එකක් මං දාලා තියෙනවා. ඒකෙන් ඕඩර්ස් ටික දාගෙන සුදු බ්ලවුස් මේ දවස්වල යනවා.